ජනමත විචාරණයක් කැඳවීම පිළිබඳව සාකච්ඡාවක් වෙලා තිබුණා. ජනාධිපතිතුමාට ඕන වෙලාවක ජනමත විචාරණයක් කැඳවීමේ බලය, ජනමත විචාරණයක් කැඳවීමේ බලය එතුමාට තිබෙනවා ජනාධිපතිවරයා විදිහට. හැබැයි ඒ ජනමත විචාරණය කැඳවීම අපි සාමාන්‍යයෙන් කියන්නේ නොන් බයින්ඩින් රෙෆරෙන්ඩම් කියලා. ඒ කියන්නේ ඒක කිසිම වෙලාවක ඒකෙන් යම් බැඳීමක් නැහැ. බැඳීමක් ඇති වෙන්නේ නැහැ. එවැනි ජනමත විචාරණයක් තියන්න පුළුවන්. හැබැයි ජනමත විචාරණයක් තියලා එන ප්‍රතිඵලය මත පාර්ලිමේන්තු විසිරෑරීම බලයක් එන්නේ නැහැ. පාර්ලිමේන්තු විසිරෑරීමට බලය තිබෙන්නේ පාර්ලිමේන්තුවේ 3-2 අස්සම් කළා ඉදිරිපත් කරන යෝජනාවකින් පමණයි. ඒ නිසා මෙතනදී කවුරුත් කලබල විය යුතු නැහැ. මං හිතන්නේ එහෙම තීරණයක් අරගෙන තියෙනවායි කියලා. නමුත් මේ සම්බන්ධව විවිධ කටකතා හැම තැනකම ක්‍රියාත්මක වෙනවා.